never slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. වෙනද වගේම අද මගේ YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මම අද මගේ YouTube channel එක අරන් ඉන්නේ unboxing video එකක්. ඉතින් මම unbox කරන්න දෙකක් අරන් ගෙන තිනවා. ඉතින් මම අරන් ගෙන තියෙන unbox කරන්නේ Bluetooth earphone දෙකක්. ඉතින් මෙන්න මේ earphone එකයි මෙන්න මේක. ඉතින් මෙන්න මේ දෙක unbox කරන්න තමයි මේ වීඩියෝ එක ඔයාලට අරන් එන්නේ. ඉතින් මේක ගැන වැඩි විස්තර කතා කරමු ඉදිරියේදී. අපි කෙලින්ම unboxing video එක පටන් ගමු. ඒ වගේම කියන්නේ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් මම අද මේ earphone දෙකෙන් මුලින්ම unbox කරන්න ඉන්නේ. මෙන්න මේ box එකේ පොඩියට පේන ඉන්නේ Bluetooth earphone එක තමයි මුලින්ම unbox කරන්න ඉන්නේ. අපි එන මුලින්ම පැත්තකින් තියලා මේක ගැන කතා කරමු. ඉතින් මේ Bluetooth earphone එක රුපියල් 1500 වගේ ඊටම අඩු මුදලකට තමයි මම මිලදී ගත්තේ. ඉතින් මේ වගේ අඩු මුදලකට අද කාලේ මිලදී ගන්න පුළුවන් එකක් ගොඩක්ම වටිනවා මේ වගේ Bluetooth earphone එකක්. ඉතින් මේක මුලින්ම මෙතන උඩ බ්‍රෑන්ඩ් නේම් එක සඳහන් කරලා තියෙන Bluetooth earphone කියලා මේ box එකේ උඩ. ඊපස්සේ ඒකේ වැඩි විස්තර ටිකක් නම් ඩීටේල්ස් නම් දාලා නැහැ. අපි නම් මුලින් මේ ඒ වගේම කියන්නේ මේකේ කියන්නේ මේක යූස් කරලා මේක charge කරලා යූස් කරලා වෙලාව තමයි පැය 4ක් වගේ උඩින්ම මේක charge කරලා يعني යූස් කරන්න පුළුවන්. ඉතින් ඒකත් ඇත්තටම ගොඩක් වටිනවා පැය 4ක් වගේ ගොඩ ප්‍රමාණයක් යූස් කරන්න පුළුවන් එකත් ඇත්තටම ගොඩක් වටිනවා. අපි එන මේක unbox කරලා බලමු. ඉතින් unbox කරාම මෙන්න මේ වගේ පැක් කරලා තියෙන ලස්සනට. මෙන්න මේ විදිහට දිනවා. ඉතින් මේක අපිට paper box එකක් හම්බලා තියෙනවා. අපි ඒක දැන් මම දැන් ඔයාලට zoom කරලා පෙන්නන්න paper box එකේ මොනවද සදාන්ලා තියෙන්නේ කියලා. ඔන්න ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ earphone එකේ box එක අපිට දෙකෙන්ම ලැබෙන්නේ. ඉතින් අපි කලින් විදිහට මේක unbox කරාම මුලින්ම charging එක ඊට වගේම ඊට පස්සේ තමයි earphone එක අපිට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් අපි මේ box එක පොඩ්ඩක් පැත්තකින් තියලා ඒ වගේ මේකේ paper box එකක් දීලා දිනවා. ඉතින් අපි ඒක පැත්තකින් තියලා අපි දැන් බලමු මේ කොහොමද earphone එක fix කරලා තියෙන්නේ කියලා. Do so instinctive and so passionate. Every word I move so descriptive like an adjective. I got a vendetta against people who patented being negative when you should be getting after it. I got facts over tracks, this and that, spitting slow, spitting fast. ඉතින් මෙන්න මේ වගේ දැන් earphone එකේ කියන්නේ එක පැත්තකින් තමයි තියෙන්නේ අර වොලියුම් එක අඩු වැඩි කරන්න. ඒ වගේම මැද තියෙනවා අර දැන් කෝල් එනකොට ආන්සර් කරන්න, කියන්නේ ඔබාගෙන ඔන් කරන්න. ඒ බටන් එක දීලා තින්නේ මේ මොකද්ද earphone එකේ මැද. ඉතින් අපි දැන් paper box එක ගැන කතා කරොත් ඒක ඉතින් වැඩි විස්තර ටිකක් නම් තියෙන්නේ නැහැ. ඉතින් ඕක යූස් කරන්න කොහොමද කියලා තමයි තියෙන්නේ ගොඩක්ම. ඒ කියන්නේ මේ වගේ warranty එක තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා පැය කීයක් charge කරන්න ඕනද කියන්නේ play time එක පැය 4ක් තියෙනවා. talk time එක තියෙන පැය 4ක්. ඉතින් ඒ වගේ පැය ගණන් වගේක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක අනිත් පැත්තේ නම් ඔය Chinese වලින් එකම දේ තමයි ගහලා තියෙන්නේ. ඉතින් ඔන්න විදියට මේ Bluetooth earphone එක unbox කරාම මේ වගේ ලස්සනට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගන්න නම් වැඩි කියන්න දෙයක් නැහැ. ඉතින් ඕන කෙනෙක් දන්නා මේක යූස් කරන්නේ මොකටද කියලා. ඉතින් මේක ලස්සනට අපිට මේ වගේ කන්නේ දාගෙන අපිට කෝල් ඕන දෙයක් ගන්න පුළුවන්. ඉතින් පැය 4ක් වගේ කාලයක් මේක යූස් කරන්න පුළුවන් වෙන එකත් ගොඩක්ම වටිනවා. ඉතින් මම කලින් කිව්වනේ ඉතින් ඒ වගේ තමයි මේකේ විස්තර ටික. ඉතින් මේකේ වැඩි විස්තර දෙයක් නැහැ. ඕන කෙනෙක් දන්නවනේ යූස් කරන්න මොකටද කියලා. අපි දැන් මේක පැත්තකින් තියලා ඊළඟට unbox ඒ වගේම කියන්නේ මේකේ sound එකේ මාරම quality එකයි. ඉතින් කියලාම වැඩක් නැහැ. ඔරිජිනල් එකක් ගන්නවා වගේ sound එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් දැන් මේක පැත්තකින් තියලා ඊළඟට මම unbox කරන්න ඉන්න Bluetooth earphone එක ගැන බලමු. ඉතින් guys මම ඊළඟට unbox කරනවා කියලා කිව්වේ මෙන්න මේ Bluetooth earphone එක. මෙන්න මේ brand එකෙන් ගහපු Bluetooth earphone එක තමයි ඊළඟට මම unbox කරනවා කියලා. ඉතින් මම දැන් මේක unbox කරන්න පටන් ගන්නවා. ඒ වගේ කියන්නේ
මේකේ වැඩි විස්තර සඳහන් කරන්නේ මේ ටයිමින් ගන්න නිසා බොක්ස් එක ගැන වැඩි සඳහන් කරලා නැහැ. ඔව්. ඉතින් මේකෙන් අපිට කලර්ස් දෙකකින් අපිට මෙලඩි ගන්න පුළුවන්. මම ගත්තේ නම් බ්ලැක් කලර් එක. ඒක වයිට් කලර් එකකුත් තියෙන. ඉතින් ඒක ඕන මෙලඩි ගන්න පුළුවන්. මේකත් මිල වෙන්නේ අරක ගානම තමයි. ඒ කියන්නේ 1500යි මේක. දෙක ඒ කියන්නේ දෙකම මෙලඩි ගන්න පුළුවන් රුපියල් 3000කට. මේකත් 1500 අරකත් 1500. දෙකම එක ප්‍රයිස් එකේ තමයි යන්නේ. ඉතින් මේක මොනවද විස්තර ටිකක් නම් මේක ඇතුළේ සාම බොක්ස් එක ගැන සඳහන් නැහැ. චයිනා කොහේ වලින් වචන වගේක් නම් තියෙනවා. ඒ ටික තමයි අපි ඉන්නේ මේක අන්බොක්ස් කරලා බලමු. මෙහෙම තමයි මෙන්න මේ විදිහට ලස්සනට මේ බොක්ස් එකේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙතන තියෙන charger එක, charging cable එක. ඉතින් මේ විදිහට ලස්සනට ඉන්ඩිකේට් කරලා දෙනවා අපේ Bluetooth earphone එක. මම දැන් ඔයාලට zoom කරලා පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා හරියට. හරි guys, ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ මම දෙවෙනිටම අන්බොක්ස් කරගෙන ඉන්න Bluetooth earphone එක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේකේ පොඩි පොඩි ශබ්ද වගේක් නම් එනවා වැඩි ගණන් ගන්න එපා ඉතින්. ඉතින් මේ දැන් මේකේ මුලින්ම අන්බොක්ස් කරාම අපිට මෙන්න මේ වගේ Bluetooth earphone එක බලා ගන්න පුළුවන්. ඉතින් මම එකක් බලත්තේ black color එකකින්. මම අරකට කලින් එකක් අන්බොක්ස් කරේ black color එක තියෙන එකනේ. ඉතින් මේක මම black color එකකින් තමයි අන්බොක්ස් කරේ. I could roast, I could gas, think I'm okay at last, but I don't know if that can erase all the past and the pettiness, a reflection of the emptiness, hilarious, you think you're worth my time, you're delirious, mysterious, because you hide behind a fake exterior and ඉතින් guys මම මේක zoom කරලා පෙන්නුවා මෙන්න මේ වගේ ලස්සනට මේ earbuds ඒ කියන්නේ earphone එක හදලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ charging wire එක. ඉතින් ඒක නම් මේ charging box එක ගන්න ඇඩ් වෙන්නේ නැහැ. කොහොමත් ඒවර හම්බෙන්නේ නැහැ නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක paperbox ගැන නම් කතා කරොත් කලින් unbox කරපු earbuds එකේ paperbox වගේ නෙමෙයි. මේක නිකන් පොඩි කොල්ලෙක් වගේ තියෙන්නේ. ඉතින් ඒක තනිකර ඔක්කොම Chinese වලින් මම හිතන්නේ. ඔය එහා පැත්තේ එක ඉංග්‍රීසි වලින් මම හිතන්නේ තියෙනවා. ඉතින් ඒක නම් අපිට වැඩක් වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඒ විදිහට තමයි මේ Bluetooth earphone දෙකේ unboxing වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් මම කිව්වනේ කලින්ම මේක වැඩි මේ මොකද earphone එක ගැන වැඩි කතා කරන දෙයක් නැහැ කියලා. මොනම කෙනෙක් දන්නා මේක යූස් කරන්නේ මොකද කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම අන්බොක්ස් කරලා පෙන්නනවා. ආට විස්තර ටිකක් කියලා දුන්නා මේක ගැන. මේ බොක්ස් එකේ කියන්නේ බ්‍රෑන්ඩින් ගහපු earphone දෙක ගැන. ඉතින් ඔන්න විදිහට තමයි මේ වීඩියෝ එක ඉවර වෙන්නේ. ඒ වගේම කියන්න ඕනේ මේ වීඩියෝ එක ඉවර වෙන්නේ කියන අවසාන කොටස කියන්න ඕනේ. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් කියන්නේ ඔයාලා අලුතෙන් එකතු වෙලා මගේ channel එකට අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන අතපාට subscribe button එක subscribe කරලා තියාගන්න. ඒ වගේම යාළුවන්ට share කරන්න. ඒ වගේම අනිවාර්යෙන්ම ඔයාලගේ අදහස් පල්ලෙහා comment box එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් guys අදට ගිහින් මේ වගේ තව unboxing videos වලට කියන්නේ new vlogs මම අරන් එනවා මේ මගේ YouTube channel එකේ. එහෙනම් guys අදට ගිහින් ඔයාලා හැමෝටම සුබ දවසක්. I don't ever slow up, no I don't take shit, I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit, I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. Everything I do so instinctive and so passionate. Every word I move so descriptive like an adjective. I got a vendetta against people who patented being negative when you should be getting after it. I got facts over tracks, this and that. Spitting slow, spitting fast. I could roast, I could gas. Think I'm okay at last, but I don't know if that can erase all the past and the pettiness. A reflection of the emptiness, hilarious.